භගවන්තලාව පොලිස් පසමේ පදිංචි ආබාධිත කුඩා දරුවන් සහ වැඩිහිටියන්ට රෝදපුටු කිහිලිකරු සහ අත්වාරු ප්‍රදානය කිරීම භගවන්තලාව පොලිසිය ස්ථානාධිපති ප්‍රධාන පොලිස් පරීක්ෂක ශාන්ත බණ්ඩාර මහතාගේ ප්‍රධානත්වයෙන් භගවන්තලාව ධර්මකීර්ති විද්‍යාලයේදී සිදු කෙරුණි. පොලිස් දෙපාර්තමේන්තුවට වසර 156ක් කිරීම නිමිත්තෙන් මෙම උපකරණ ප්‍රදානය සිදු කරුණි. යාපනය ප්‍රදේශයේ රාජ්‍ය නොවන සංවිධානයක් විසින් මෙම උපකරණ සඳහා අනුග්‍රහය දක්වා තිබූ අතර භගවන්තලාව ප්‍රදේශයේ ආබාධිත දූ දරුවන් සහ වැඩිහිටියන් 20 දෙනෙකුට එම උපකරණ බෙදා දීම සිදු කරනු ලැබූහ. එම අවස්ථාවට එම රාජ්‍ය නොවන සංවිධානයේ නිලධාරීන් ප්‍රදේශවාසීන් විශාල පිරිසක් පැමිණී සිටියහ. මේ අතර තමන්ගේ පුත් දහම් සිරිසේන මහතා දේශපාලනයට ගෙන ආවේ සියලු දෙනාගේ ඉල්ලීම මත බව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සඳහන් කරයි. එසේ නැතිව එය පවුල් දේශපාලනයක් නොවන බවද පවසන ඔහු තමන් ජනාධිපති ධූරයේ සිටින තාක් තම පවුලේ කෙනෙක් දේශපාලනයේ නොයන බව කළ තමන් ප්‍රකාශ කරන බවද සඳහන් කළේය. දහම් සිරිසේන මහතා දේශපාලනයට ගෙන ඒමට පෙර පොළොන්නරුවේ ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරුන් ඇතුළු දේශපාලන ක්‍රියාකාරීන් කැඳවා මේ සම්බන්ධයෙන් විමසූ විට ඔවුන් සියලු දෙනාම එකහනින් ඊට කැමති වූ බවද එතෙම තවදුරටත් පැවසීය. යතර පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ වෛද්‍ය රක්ෂණය වැඩිකර ගැනීම සම්බන්ධයෙන් එහි ගෘහකාරක සභාවට යෝජනාවක් ඉදිරිපත් වී ඇතැයි වාර්තා වෙයි.